గంగేశ యమున అశిరవతి సరభు మహి భాగీరథ చంప మేము కియన మే మొనవద మహావంశే దేవేని కాండే తీనవా పరాక్రమ బాహు రజ్జురువ ప్రతి సంస్కరణ కర అలవల్వల వట్టోరువక్ విశ్వక విశ భాగ ఏ నాటిక అద తీనవా మే వర్తమాన అట్లస్ ఎకే ఇండియావే కావేరి తుంగభద్ర కృష్ణ మహానది మే అపే అలవల్ టికనే మే మహా గటడువా మిత్యావిన్ ఎహా యథార్థయట ఐవాన్ సూర్యకుణశేఖర అపి మీట మాస గానకట విత కలిం అపి వెడసహన యథార్థోస్సే అపి ఇకర ఒబుతుమాగే దనుమ అపి యథార్థ ప్రేక్షకేంట ఇదిరిపత్ కరా ఇతిన్ అద అపి ఒబుతుమావ మునగహన్ యథార్థ అపి ఆవే మే ఇండియాను ఇతిహాసే సహ అపే లంకా ఇతిహాసే గన యం కరుణ కారణ కీపయక్ కథా కరన్న ఒబుతుమాగే దనుమ అపే ప్రేక్షకేంట ఇదిరిపత్ కరన్న దెన్ ఇండియాను ఇతిహాసే రచనా వెలా తీయన్నే అపి ఒక కేవల బెలుహం అపి దన్న ఇతిహాసే తుల మే లంకావట బొహమ హానిదాయక విధియట తమై అపిట పేయన్నే ఎతకొట ఇండియాను ఇతిహాసే రచనా కరన్నే సుదు జాతికి యం కరుణ కారణ ఎతకొట సూర్యకుణశేఖర మహాత్మ ఐ ఇండియాను ఇతిహాసే ఇంగ్లీసీన్ కొడన గన్నె కొహమద సహ మేక అపే రటట హానిదాయక వెలా తీయన్నే కొహమద మేక తమై అద అపే మాతృకావ దెన్ ఇండియాను ఇతిహాసే తమంట కమతి విధిట ఇంగ్లీసీన్ గొడనంగల ఓన్ ఇండియాను ఇతిహాసే లేవుగా లంకావే ఇతిహాసే తమంట కమతి విధిట గొడనంగల లంకా ఇతిహాసే పుత ఎగ్దాస్ నమసే దులహది ఓన్ లేవుగా దెన్ మే ఇతిహాసే గొడనంగీమేదీ ఓన్ ఏక నితరమ లంకావెత్ ఇండియావెత్ తమంట ఓన్ ఆకారేట సమాయికలే మెసెంజర్ అపిట అవశ్యవన్నీ బలన్నట ఇండియాను ఇతిహాస మొన ఆకారేట వినస్కలాద ఏవాగేమ ఐ ఏమ వినస్కరంట హేతు హేతు అక్తి అంటే ముదురు నాసేతికి వానే ప్రశ్న అక్తి అనమాట ప్రశ్న హేతు అక్తి అంటే ఎన్సా అపి బలన్నటోనే మొన హేతు అనిసాద మే తమంట ఉన్న దిహట మేక వినస్కల్లా సంపాదనే కల తీయన కీనక ఇండియాను ఇతిహాస సంపాదనే కరన్నే ఇంగ్లీసీన్ ఇండియాను నిమై ఎతకూడ ఇంగ్లీసీన్ ఏక నిర్మాణే కల్లా తీయన్నే ఇండియావే కరుణ కారణా విధ రగ్నమే ఈట పరిబాహిరవ ఏగులంగి యటాత్ విజిత తిబ్బ అనేకు పరిబాహిర రట వల్లెక్క ఏవత్ కరుణ కారణ ససందల ఓ ఏవాగే ఏగొల్ల నికాం ఏకట బేస్ ఎక కదాగత తీయరేక కదాగత మెన్న మే విధిహట సమయ గొడనగీ వస్తే ఎతకొట ఏ హదా ఏక హెద్వే విలియం జోన్స్ కీలకనే ఓగేన్ పశ్చాప సివిల్ సేవ దిగటమ ఏక కరగనగిల అర విధిట ఇండియాను ఇతిహాస గన సమాంట దనగంట లభించ కారణ తమంట గలపన విధిట వినస్కరీమట ఒక బలాగత్త ఇండియాను ఇతిహాసే తీర ప్రధాన ప్రశ్న అర్థమై ఇసలు ఇండియా ఒక ఇంగ్లీషిన్ అల్లగత్తే రటవల్ దహాట మేక పుంచి మహాద్వీపయ యూరోపే తరంగన మే రటవల్ దహాటే ప్రధాన భాషా దహాటకిన్ హజిచ్చ భాషా దహాట కథాకరపు రటవల్ దహాట అల్లగన్నకొట హతలి హతేది విధాతది అనకొట ఇక ఇండియావా ఎమ్మెల్యే మే కాబట్టి తీరం కన్నా మీ తమాన్నటసేన మే ఇక్కడికి అధిరాజ్యే కదా అపి పుంజకాలే సతపహే సతే తిమునే జార్జ్ ద సిక్స్త్ కింగ్ అండ్ ఎంపరర్ ఆఫ్ ఇండియా ఎంపరర్ ఉన్న కొంత మీరు రటవాల దహ అటమే కాబద్ధ కల్లా ఇక ఇండియా ఖరీమ నిసా మెన్న మే కార్యే ఓంట వెదగత్తున ఈలంగట మే లంకామిని ఇతిహాస మహాచార్యులను పోనదన్న దాకా ఎదురుపత్కరంటోన నగనహిర ఇండియాను వినద సమాగమైన తమై ఇండియా ఉత్పత్తి కరగత్తే ఇతడు మహా ఆండు బారగత్తే పార్లమెంట్ వచ్చిన ఎగ్దాస్ అటసీ ఫనస్ హైది దెన్ ముఖద్ద నగనహిర ఇండియాలో వినద సమాగమ కియాలనే ఎగ్దాస్ హైసీయది రాజకీయ వరపత్రం పిషిటై ఉతామై దెన్ ఇండియా ఎంగలాన్సే ధనయ నేత ఎంగలాన్సే ఆర్థిక అల్లగని హిటి యుదేవు ఎతకట మే యుదవంగే సల్లితమై యుదవునే ఆయోజనేవునే బ్రితానే పెరదగింజాలు వేల సమాగమట ఎతకొట ఏ నెవ్వల విశాల వశేన్ యుద్ధ బట్టగ సమాయి గమాన్ కలే ఆయుధ సమయ ప్రవాహనే కలే కురుదు గంభీరి వెళదాము కలామట ఏవై హుగాకు లాభ తివున ఏవై మేము నడత్తుకరగండ పులు అంగున రటవాళ్ళు అల్లగనీమ
සහ ඒ රටවල් ඊට පස්සේ Tamanට උමනා පිළිවෙලට සකස් කර ගැනීමත් මොකද හේතුව අර ක්‍රිස්තු වර්ෂ 70 දී ඔවුන්ගේ ප්‍රාර්ථනා වෙච්ච යුදෙව් ලෝක ආධිපත්‍ය නැතන් මුළු ලෝකෙම ආධිපත්‍ය යුදෙව්වන්ට ගැනීමේ අරමුණ අවුරුදු දහසකට වඩා කාලයක් තිබුණා ඒ නිසා අර විදිහට ඔවුන්ගේ ප්‍රතිපත්‍ය තිබුණා අවුරුදු 10000 ගණන් රට මේ ප්‍රදේශ තිබුණා නම් වෙන් වෙන්ව ඒවා එක් කරන්න ඕනේ. ඒ වගේම ඒකීය රටවල් තිබුණා නම් ඒවා කඩන්න ඕනේ. දැන් අපිට ඉතිහාසයේ දිගන්න බෙදා වෙන් කිරීමේ විධාන්‍ය අධිරාජ්‍ය ප්‍රතිපත්තිය කියලා. ඒක අනිත් පැත්ත අපිට උගන්වලා නැහැ. විශාල මේ මොකද මේ රටවල් 18 එකතු කරන්න ඕනේ ඉන්දියාවේ. එතකොට එක්සත් ජනපදයේ දැන් යුරෝපියන් ගිහිලා ජනපද විශාල ගණනක් හදුවා. ඒක ඇමරිකා එක්සත් ජනපදයේ හැටියට එක රටක් කළා. මොකද අලුත් රට සාරවත් එක. දැන් මේ ඇයි මෙහෙම විශාල එකක්? ඇයි ඇමරිකා එක්සත් දැන් අප්‍රිකාව කෑලි කෑලි කැඩුවා. එක්සත් ජනපදයේ ඊට වඩා විශාල ඒක එකතු කරලා මේ යුනයිටඩ් ස්ටේට්ස් ඔෆ් ඇමරිකා කියලා දැම්මා. මේ විදිහට දෙබිඩි ප්‍රතිපත්තියක් තිබුණා. අර ස්වාභාවිකවත් පාරම්පරිකවත් සංස්කෘතික හේතු නිසා මේ වෙන් වෙලා තියෙනවා නම් ඒවා ඒකීයත්වය ඇති කළා ඒකීයත්වය ඇති කළා තියෙනවා නම් ඒවා වෙන් කළා දැන් ලංකාවේ මේ ඉංග්‍රීසි ලේඛකයෝත් කියලා තියෙනවා ඉබන් බටෝටා ඊළඟට රොබර්ට් නොක්ස් ඉතිසල්ලා ක්වේරෝස් කියනවා මේ වැද්දා සහ සිංහලයා ඇරෙන්න වෙන මනුෂ්‍ය වර්ගයක් ජන කණ්ඩායමක් ලංකාවේ නැතේ කියලා ඒක නිසා මේගොල්ලෝ කලේ මොකද්ද පාරවල් හදන්නගෙන අපු මලබාර රොරුන්න යාපනය පදිංචි කළා ඊළඟට මේ ඒ කියන්නේ කොළඹ නුවර පාර හදන්නගෙන අපු කට්ටිය ඊළඟට මඩකලපුවේ ඉඳලා නුවරටයි බදුල්ලටයි ගේන මේ එන අපෝ නැගෙනහිර පළාතේ පදිංචි කළා අද උතුරු නැගෙනහිර පළාත් සම්ප්‍රදායික දෙවන නිජබිම් කියලා ජනාධිපතිවරු අස්සම් කළා ඒගොල්ලන්ට බාර දෙනවා 1979 ඉන්දු ලංකා සාමගි විසමේ අස්සම් කළේ ජය අධ්‍යාර්ධන ජනාධිපතිතුම උතුරු සහ නැගෙනහිර පළාත් සම්ප්‍රදායික නිජබිම්වේ. එතකොට උතුරු පළාතේ සර වාර්තා තියෙනවා 1833 පදිංචි කළේ 1865 ඉඳලා 70ට නැගෙනහිර පළාත පදිංචි කරයි කියලා ඒ විස්තර වාර්තාව මේ මොකද මඩ කරපු ගවර්න්මන්ට් ඒජන්ට් WWHUM තියෙනවා මෙන්න මේ ප්‍රතිපත්තිය හැමතැනකම ක්‍රියාත්මක කළා. ඒ ඉන්දියාව 18 දේශයේ 18 භාෂේ කියලා අපි පුංචි කාලෙත් ඉන්දියාව ගැන ආච්චිලාසලා කිව්වේ. මේ 18 දේශේ එකතු කරන්න අවශ්‍ය වුණා. ඒ එකතු කිරීමේදී ඔවුන් මාධ්‍යයක් ගත්තා. මේ අර විදිහට ඒක මම ඉස්සරහට ඉස්සර කරන්නම් ක්‍රිස්තියානියට බර ආර්ය මිනිස්සු ඉන්න යුරෝපීය මිනිස්සුන්ට සම්බන්ධකම් තියලා කොට්ටාසයක් හැටියට ඉන්දියාව. එහෙම තමයි ඒවුන් ඒගොල්ලෝ වෙනස් කරේ. ඒක ගැන ඉතින් ඉන්දියානු සතුටු වුණා. දැන් ආචාර්ය සූර්යගුණසේකර මහත්මයා අපි පුරාවිද්‍යාව කියලා කොහොම හරි දැන් විෂයක් තියෙනවනේ. එතකොට අපි දන්න එක දෙයක් තියෙනවා අපේ රටේ පුරාවිද්‍යාවේ පියා විදියට සලකන්නේ HCB බෙල් මහත්තයා. ඊට පස්සේ ඉන්දියාවේ පුරාවිද්‍යා පියා විදියට සලකන්නේ ඇලෙක්සැන්ඩර්. එතකොට කනින්හැම්. එතකොට අපි දන්නවා මේ සුදු ජාතිකයෝ තමයි මේ පියා කියන අනුහර්ත නාම එච්චර මේ එකක් දෙන්න මේක නිර්මාතෘ විදියට සලකන්න අපේ රටේත් ඉන්දියාවේත් පුරාවිද්‍යාව නිර්මාණය කරන්නේ සුදු ජාතිකයෙක්. එතකොට ඇත්තටම ඇයි ඒගොල්ලන්ට ඒ අවශ්‍යතාවය වුණේ? ඔක මෙහෙමනේ පටන් ගත්තේ. දැන් අර බයිබලයේ කියනවා නෝවාගේ අර ගම් වසරෙන් ඔක්කොම ලෝක විනාශ වුණා. ඊට පස්සේ නෝවාගේ පවුලේ නැවේ හිටිය අයගෙන් තමයි ආයිත් ලෝක ජනාවාස වුණේ. එතකොට නෝවාගේ පුත්‍ර දෙන්නෙක් හිටියා ෂෙම් හම් සහ ජපෙත්. මේ තුන්දෙනාගෙන් තමයි ජනාවාස වුණයි කියලා ලෝකේ කලාප තුන කියන්නේ. එතකොට මේ කලාප තුන කියලා කියන්නේ මොකද්ද? යුරෝපය, අප්‍රිකාව, ආසියාව. දැන් මම ඉස්සරහට කියන කොහොමද? දැන් ඊළඟට කියනවා මේ නෝවාගෙන් ඇති වෙච්ච මිනිස්සු ඒ පරම්පරාව දෙවියන් වහන්සේ එක තැනක පදිංචි කළා. මේගොල්ලෝ මේ මැටි ගෙනහල්ලා ගඩොල් හදාගෙන උඩට ගියාල් හදා බේබල් කොත කියලා දෙයක් තියෙනවා. ඒ බේබල් කොතේ තමයි මේගොල්ලෝ ඔක්කොම හිටියේ. දැන් ක්‍රිස්තියානි කාලයේ බයිබලයේ සම්පූර්ණ 100%
හරි කියලා විශ්වාස කරනවා. දැන් මේ බේබල් කොටේ ඉනගෙන දෙවියන් වහන්සේ මේ කල්පනා කළා මේ මිනිසුන්ට කරන්න බැරි දෙයක් නෑ මේක තනියම. ඒක නිසා මුංගේ භාෂාව අවුල් කරන්න ඕන. කතා කරන භාෂාව අවුල් කළා. ඊට පස්සේ මේගොල්ලෝ ලෝකේ හැම පැත්තම විසිරලා ගියා. ඒ විසිරලා යාමදි තමයි අර කලාප තුනක තියෙනවායි කියලා William Jones මතයක් හදලා තියෙනවා. දැන් මෙන්න මේ විදිහට ඊළඟ පුරා විද්‍යාව ගැන අහුවා. දැන් ඒ පුරා විද්‍යාව පටන් ගත්තේ නැත්නම් ඉතිහාසය හොයන්ට පොළව හරලා පටන් ගත්තේ මේ Henry Rawlinson කියලා යුද නිලධාරියෙක්. මුල්ම වරද? හා මුල්ම වතාවට. මුල්ම වතාව. ඒ කියන්නේ ඉන්දියාවේ. නෑ නෑ. මැද පෙර බයිබල් ලෑන්ඩ්ස් වල. හරි. බයිබල් ලෑන්ඩ්ස් වල බේබල් කොටේද විශාල කොටක් නම් උඩට මිනිස්සු දේවල් හදාගෙන හිටියේ. මේ නෂ්ටාවසේ තියෙන පැ. නැත්නම් එඬේරුනේ ඒගොල්ලෝ එඬේරුන්ගේ මොකුත් නෑ වැල්ලේ වැල්ලා කියලා බේබල් කොට හොයන්ට හැරුව හම්බුනේ නෑ. එතකොට ඒත් ඊළඟට එයා එහෙම හරන්න ඉස්සෙල්ලා තවත් දෙයක් කළා. අර පැරණිම සෙල්ලිපිය හැටියට ලෝකයේ දැන් පිළිගන්න තියෙන මේ පර්සිපොලිස් පර්ෂියාවේ ත්‍රිභාෂා සෙල්ලිපියක් කියෙව්වා. ඉතින් මේ පර්ෂියානුගතුන්ට කියවන්න බැරි එකක් අහසෙන් කඩාවැටිච්ච සුද්දෙක් ඇවිල්ලා කියෙව්වා. එතකොට දැන් එහෙ එතෙන්දී උපකාර කරගත්තේ කොහොමද? ග්‍රීක්, ලතින් සහ නැගෙනහිර සංස්කෘත මේ තුනම දේව භාෂාවල්. මේ නිර්මාණවාදයේ තියෙන දෙවියෝ ඉන්න ආගමක් නේ Hindu ආගමත්. එතකොට අනිත් සර්ව බලධාරී දෙවියන් වහන්සේ ජේසුස් වහන්සේ ඊට ඉස්සෙල්ලා මේ මොකද යුදෙව් බයිබලේ ඔක්කොම දේව ආගම්. දැන් මේගොල්ලන්ගේ මේ ග්‍රීක්, ලැටින්, සංස්කෘත දේව භාෂාවල් නිසා මේ කියවගන්න අමාරු දෙයක් ඊට සමාන අනිත් භාෂාවල් වලින් අකුරු හඳගෙන කියවන්න පුළුවන්. එන්න ඒ මොකක් හෝ හොරයක් කරලා Henry Rawlinson ත්‍රිභාෂා සෙල්ලිපිය කියවුව පර්සිපොලිස් වල පර්ෂියාවේ තිබිච්ච. ඉතින් මේ බොරුව මිනිහා කළේ නමුත් කවුරුත් විරුද්ධ වුණේ නැහැ. ඒ ක්‍රිස්තියානි ලෝකයකට විරුද්ධ වෙන්නේ නැහැ නේ. මේ ග්‍රීක් ලැටින් ආශ්‍රයෙන් කරලා තියෙනවා. ඉතින් ඒක නිසා දෙවෙනි පියවර හැටියට ඔහු හැරුවා. ඒ තමයි පළවෙනි ඉතිහාසය ගොඩනැගීමේ ප්‍රශ්න බේබල් කොට හරන් හොයන්ට හරනව සම්බන්ධීමක් කරන්න ඉතිහාසය පළව. ඊළඟට මේ තවත් එක්කෙනෙක් Claudius Rich එයත් මේ විදිහ හැරීම් කළා, ගවේෂණ කළා. මුකුත් පැරණි බයිබල් දේශයන්හි දැරි වුණා හොයාගන්නට පුරාවස්තු වුණා. දැන් මෙන්න මේ තත්ත්වය තියෙද්දි තමයි මෙන්න මේ තත්ත්වයෙන් තමයි උද්ගත වුණා ඒගොල්ලෝ ආයිත් ඉංග්‍රීසින්ගේ තියරි එකක් ඇති වුණා. ඉතිහාසය නිවැරදි වෙන්න නම් කැණීම් කරලා ඇත්ත වශයෙන්ම පුරා වස්තුන් හොයාගෙන ඒ අනුව අපි ඉතිහාසය හඳුනගන්න ඕනයි කියලා. හැබැයි කවුරුත් අහන්න ගියේ නැහැ. ඉතින් ඒ පුරා වස්තු වල අහවල් රජුරුව කළා මේවා ගහලා තේනා කවුද ඒක තීරණය කරන්නේ? ආන්න ඒ අවස්ථාව තමන්ට තියාගත්තා. මෙන්න මෙහෙම තත්ත්වයක් තියෙන කාලෙදි තමයි මේ ඇත්තට අදත් පුරාවස්තු වල සෙනරත් පරණ විතරන යමක් හැරී මේ ගැනීමක් කරලා බලලා මේක මෙහෙමයි කියලා තීරණයක් කරනවා. පුජ්‍යලික අදහසක් නේ. පුජ්‍යලික අදහස ඉතිහාසය නෙමෙයිනේ. මෙන්න මේ ඒගොල්ලන්ට අවශ්‍ය කරන ඒ කියන්නේ මේ භාෂා ශාස්ත්‍රඥයාට අවශ්‍ය කරන විදිහට සෙල්ලිපි වගේ දේවල් කියවන එකයි නැත්තම් පොත්පත් කියවන එකයි ඒවා සකස් කරන එකයි අපි ඊළඟ පරිවර්තනය කරන එකයි ඒක කරනවා. ඊළඟට අර විදිහට මේ මොකද හාරණ එක ඒ කැරීම් කරන උසස් විරුදායන තේගෙන වැඩියෙන් දන්න එක්කෙනා දෙන නිගමනේ පිළිහර ගන්නවා ඉතිහාසය කියලා. ඔන්න ඔය කාරණාවල් දෙක සම්පූර්ණ වෙලා තිබුණා මේ බෙංගාලයෙන් එන මේ ඉන්දියානුවේ ඉන්දියානු ඉතිහාසය සකස් කිරීම පිළිබඳව පුජ්‍යලෙක් වැදගත් වෙන මේ මොන විලියන්ස් William Jones. William Jones ඒක මේ ඒක පටන් ගත්තේ අරහෙ කරලා බය නැතුව අත්දැකීම් ලැබිලා තියෙනකොට මෙහෙන් ඔහු ඒක පටන් ගත්තා. දැන් ඊට ඉස්සෙල්ලා තවත් එකක් කියන්න ඕනේ. මොකද ඉන්දියා රටවල් 18කට ඉතිහාසයන් ලියන දර නිසා තමයි ඉතිහාසයක් නොලිය තියෙන්නේ. ඊළඟට මේ එන්නේ පස්කෝරස ශිෂ්ටාචාරයක් තිබුණා ඉන්දියාවේ. ඒ කියන්නේ එන්නේ ලොකු ගොඩනැගිලි ප්‍රතිමා ඒ දේවල් පැරණි කාලවල ඇත්ත නැහැ.
ඉතින් ඒක නිසා පුරාවස්තු නැත්තේ නැහැ. ඊළඟට හරියට ලේඛන ඇත්තේ නැහැ. භාෂාවල් ගොඩක් තියෙනවා මොනවද ලියලා තියෙනවද දන්නේ නැහැ. ඒක නිසා මේ අර විදිහට බැරි වුණා ඉන්දියානුන්ට සමන්ගේ ඉතිහාසය ගොඩනඟන්නට. ඒ නිසා දැන් පුරා විද්‍යාව එකතු කරලා මොකද ඉංග්‍රීසි ඉතිහාසය ඉන්දියානු ඉතිහාසඥයෝ කියනවා මේ ලිංග්විස්ටික් හිස්ටරි වාග් විද්‍යා ඉතිහාසයක් තමයි ගොඩනඟලා තියෙන්නේ. වචන හරබ කරලා ඒ වචන වලින් එන අර්ථ හරියට ඒක තමයි ඉතිහාසය බවට පත් කරන්නේ. ශාම්තුමා කියනවා මේ ඉන්දියානු ඉතිහාසය ගොඩනගන්නේ ග්‍රීක සාහිත්‍යයේ ඉතිහාස කරුණු සහ මේ අපේ රටේ තිබ්බ මහ වංශ කතා අරගෙන හරියට යමක් තේරුම් ගන්න බැරි කොට කියන සංස්කෘතෙන් ඔක්කොම තියෙන මේ ඉන්දියාවේ මේ ඊට සමානව ග්‍රීක භාෂාවෙන් මෙහෙමයි ලැටින් භාෂාවෙන් මෙහෙමයි කියලා අන්තිමේදී කියවන හැටෙනවා. එතකොට දැන් මේ සූර්ය ගුණසේකර මහත්තයා අපි දන්නවා ජෝර්ජ් ටර්න වගේ අය මහා වංශ අපේ රටේ මහා වංශය මේ පරිවර්තනය කරනවා. ඊට පස්සේ මහා වංශය නැහැ නේ අපිට ඔරිජිනල් එක. ඔරිජිනල් එක නැහැ. එතකොට දැන් තියෙන ප්‍රශ්නේ තමයි මේ සුදු ජාතිකයන්ට මොකක්ද තිබ්බ ඌමනාව මේ අපේ තිබ්බ වංශ කතා මේ විදිහට පරිවර්තනය කරන්න ඒව කරුණු හොයන්න මොකක් හරි ඒගොල්ලන්ගේ තිබ්බ ඌමනාව. ඔව්. දැන් මේක මේ ලංකාවේ ඉතිහාසයේ අඛණ්ඩව කියාපාන එකක් නේ මහා වංශය. ඒක නිසා ඒගොල්ලෝ මේක ඉතිහාස මේ ටර්නර් විසින් 1837 කොහෙද පරිවර්තනය කළා. ඊට පස්සේ කොයි කාලෙන තියෙනවද දන්නේ මහා ඒ ඔරිජිනල් ම කියන්නේ මහානාම හාමුදුරුවන් ලියපුකේ පිටපත නැති වෙලා කියලා. දැන් නැහැ. මම සංස්කෘතික මාත්‍යාංශයේ ජ්‍යෙෂ්ඨ සහකාරී කම හැටියට මුළු ලංකාව පීර පීර අහවල් තැන තියෙන අහවල් කිසිම තැනක නැහැ. තියෙන්නේ ටර්නර් කරපු පරිවර්තනයේ සිංහල පරිවර්තන. තියෙනවනේ. හරි. හොඳයි සූර්ය ගුණසේකර මහත්තයා එතකොට දැන් ඉන්දියානු ඉතිහාසය මේ සුදු ජාතිකයන්ට වෙනස් කරන්න අවශ්‍ය කරන පරිසරය ඒ ඉතිහාසයේ වැලිලිලා ගිහිල්ලා හො තියෙන්නේ බෑ ඒගොල්ලන්ට නැවත මතු කරලා දෙන්න. එතකොට ඒගොල්ලන්ට ඕන ඕන විදිහට මතු කරලා දෙන්න සුජ. එතකොට එහෙම පරිසරයක් ඉන්දියාව තුල තිබ්බ ඉන්දියාවේ උගත් වියත්තු හිටියේ නැද්ද මේ ඉතිහාසය දන්න කතා කරන කට්ටිය හිටියේ නැද්ද කවුරුවක්? එහෙම අවශ්‍යතාවයක් තිබුණා ඉංග්‍රීසීන්ට. ඒ කියන්නේ ඒ කාලේ දේශපාලනික පසුබිම ගත්තත් මම කියන්නේ 1750 වෙනකොට. එතකොට දැන් ඕලන්ද වෙන සමාගමක් තිබුණා ඉන්දියාවේ තරම් කරන් පාවෙනා ඒගොල්ලෝ ජාවාවට වෙලා හිටියා. එතකොට ප්‍රංශ වෙන සමාගමයි ඉංග්‍රීසි වෙන සමාගමයි නිතර යුද්ධ කරමින් තරම් කළා ඉන්දියාවට ඇතුළු වෙලා වෙනදාම අල්ලගන්නට. එතකොට බෙංගාලයෙන් තමයි ඇතුළුනේ ඉංග්‍රීසිකාර සාරවත් ප්‍රදේශයෙන්. එතකොට පොන්ඩිචරිය ඒ කියන්නේ මදුරාසියට පොඩ්ඩක් ඉහළ නැගෙනහිරවෙරළෙන් තමයි බලකොටු හදාගෙන වෙළඳ මධ්‍යස්ථාන හදාගෙන ප්‍රංශ සමාගම උත්සාහ කළේ. මේ දෙගොල්ලගේ විශාල සටන් ඇවිල්ලි දේවල් තමයි. කෙටියෙන් කියනවා නම් අවසාන වශයෙන් තමන්ගේ මුහුදු බලයයි නාවික බලයයි ඊළඟට මේ යුද හමුදා හුඟක් හිටිය හමුදා බලයයි නිසා පොන්ඩිචරියෙන් 1750 වෙනකොට ප්‍රංශයන්ව පළවා හරින්න පුළුවන් කමක් තිබුණා. ඒ නිසා දැන් තරඟකරුවෙක් නැහැ යුරෝපීය තරඟකරුවේ. ඊළඟට තව බලවතුන් දෙන්නෙක් හිටියා. දැන් මොගල් අධිරාජ්‍ය මොරෝ ඉන්දියාව සාගෙන පැතිරීලා තිබිච්ච ඒක දැන් පිරිහිලා ගිහිල්ලා මොගල් රජවරුන ඒ මොගල් වරුන්ගේ ප්‍රාදේශීය පොඩි පොඩි පාලකව ඉන්නවා. ඒගොල්ලෝ කුලල් කා ගන්නවා. ලංකාවේ මහනුවර වගේ හින්දුන්ව පාලනය කරන්නේ මේ ඉස්ලාමිකයෝ. එනිසා නිතරම ගැටුම්. එතකොට ඒ ගැටුම් වලින් ඒගොල්ලෝ මේ ප්‍රයෝජන ගන්නවා. දැන් ඔය ලංකාවේ අපේ අපි කියනවා බොහොම ආඩම්බරයෙන් ලංකාවේ තමයි යුද්ධ නොකර මේ ගිවිසුමකින් පාලනය බාර දෙන්න කියන්නේ. මුළු මහත් ඉන්දියාවම වාගේ සබ්සිඩියේ ඇලයන්සස් නැත්නම් උපචාර ගිවිසුම් කියන වර්ගයෙන් තමයි හොර ගිවිසුම් ගහලා දැන් පාලකයා ඉස්ලාම් වැසියෝ හින්දු එනිසා නිතර කුලවල් කාගැනීම් තියෙනවා. අර පාලකයාට උදව් කරන්න හමුදාව ගෙනහිලා තියාගෙන එයාට ආරක්ෂාව සපයනවා කියලා ඒ මගින් එයාව පාලනය කරගෙන අන්තිමේ රාජ්‍ය ලබා ගන්නවා. ඊළඟ තව තිබුණා මරාඨා අධිරාජ්‍යය බටහිර ඩෙකානය මුල් කරගත්ත බටහිර වෙරළෙන් රටත ඒක මහ විශාල එකක්. දැන් ඒකත් අභ්‍යන්තරික හේතු නිසා මරාඨා අධිරාජ්‍යය මේ කාලේ පිරිහෙමින් ගලා වැටෙමින් තිබුණේ. ඊළඟට 1775 වෙනකොට ඒකත් ගලා වැටිලා දැන් මොගල් අධිරාජ්‍ය වැටිලා මහා ලොකු ඉන්දියාව ඊළඟට මරාඨා අධිරාජ්‍ය වැටිලා යුරෝපීය තරංකරුවා වෙච්ච ප්‍රංශ වෙළෙඳ සමාගම පළවා හැරියා. දැන් එකම බලවතා ඉන්න ඉංග්‍රීසීන්. ඔවුන් බෙංගාලේ කල්කටාවේ තමයි මුල් බැහැගෙන හිටියේ.
ඔන්න ඔය අවදීදී මේගොල්ලන්ට පෙනුණා ඉන්දියානු අධිරාජ්‍ය ගොඩනැංවන්නට ඉංග්‍රීසින්ට පුළුවන්කම තියෙනවා. එතකොට මම අර කියව රටවල් 18ක් තියෙනවා ඉන්දියාවක් නෑනේ. ඒ නිසා මේ රටවල් 18 එකතු කරන්න ඕන. ඊළඟට සංස්කෘත භාෂාව තියෙනවා. ඊළඟට දේව යාඥා පූජා සංගීත අර ක්‍රිස්තියානිය වගේම ඒ ටික තියෙනවා. මෙන්න මේවා මුල් කරගෙන මේ බෙන්ගාල ආසියාතික සංගමයක් හරිගස්සලා විලියම් ජෝන්ස් කියන භාෂාවල් 18ක් දන්න පුජ්‍යලෙක් අපිට කියන ඒ කියන්නේ විලියම් ජෝන්ස් පඬිතුමා කියලා ඔහු මේ එක්තරා කපටි තියරි එකක් හරිගස්සුවා මේ ඉන්දියාවේ තොරතුරු Tamanට ඕන විදිහට සකස් කරගැනීමට ඉතිහාස තොරතුරු. එතකොට මම ඊළඟට පෙන්වන්නම් මොනවද ඒක ටිකක් දිගට ඉස්සර කරන්න තියෙනවා මොන ආකාරයටද ඔහු එක ඉදිරිපත් කළේ කියලා. එතකොට මේ සූර්යකුණසේකර මහත්තයා විලියම් ජෝන්ස් කරන ඔය කුමන්ත්‍රණය මේ අපේ ලංකාවටත් බලපානවා නේද? ඔව් මෙහෙමයි දැන් විලියම් ජෝන්ස්ගේ කුමන්ත්‍රණය ඍජුවම ඇතන ලංකාවට බලපෑවේ මහා වංශයයි අශෝකයි මේ මෞර්ය අධිරාජ්‍යය අතර තියෙච්ච කාරණා තියෙනවානේ. ඒ මෞර්ය අධිරාජ්‍යයේ තවන්ට ඕන විදිහට කාරණා කරන්නට මහා වංශය හුඟක් පාවිච්චි කළා. ඉන්දියානු ඉතිහාසය ගොඩනගන්න. ඔව් ඔව් දැන් කොහොම හරි මෞර්ය අධිරාජ්‍යයක් අශෝක කෙනෙක් ගොඩනැංගුවේ ලංකාවේ මහා වංශයනේ. එන්නේ මහා වංශය උදව් උපකාර කරගත්ත ධර්මාශෝකයි දැන් සම්පූර්ණ අනිත් එක මෙන්න මේ කතාව කියන්න ඕන. 1995 පෙබරවාරි මාසේ මේ නේපාල යගෙනම කත්මණ්ඩු වල තිබුණා මේ සාක් 7 වෙනි පුරාවිද්‍යා සම්මේලනය. එතකොට අමාත්‍යාංශ වෙනුවෙන් සංස්කෘතික මමයි ගියේ. එතෙන්දි හම්බ වුණා මේ මිස් බැනර්ජි කියලා ඉන්දියාවේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ සහකාර අධ්‍යක්ෂවරයා. ඇය මෙන්න මෙහෙම කිව්වා. ඔබතුමාට මොන ගැහුණේ? ඔව් මොන ගැහුණා. සෙන්ටර් දිසානායක මහත්තයත් එකට ගිහිල්ලා අපි දෙන්නට මොන ගැහුණා. එතකොට මේ ඇය කියපු දේ තමයි මේ අර විදිහට 1990 දැන් 90 මැදින රජීව් ගාන්ධි මලේ 90 එයා කමිටුවක් පත් කළ මණ්ඩලයක් ඉන්දියානු ඉතිහාසය අලුතෙන් ලියන්නට. එතකොට ඒ මණ්ඩලය විසින් එක එක්කෙනා පරිච්ඡේද බෙදලා දුන්නා. මේ මිස් බැනර්ජිට දීලා තියන්නේ අශෝක ඇන් ද මෞර්යන් එම්පයර් කියන පරිච්ඡේදය ලියන්නට. එයා කියනවා මිස් ගුණසේකර මේ ඉන්දියානු ඉතිහාසයේ අශෝක කෙනෙක් නෑනේ. ඉන්නේ මේ දෙවනපිය පියදස්ස කෙනෙක්. නැත්නම් පියදසිල්. එතකොට අර එකම එක සෙල්ලිපියක මේ පියන්න මේ නෑ වනපිය මේ වනපිය අශෝකස අශෝකස කියලා තියෙනවා. වනපිය අශෝකස මේ දෙවනපිය දෙසේ කියලා මේ දෙවනපිය පියදසේ කියලා ගන්නටත් බෑ. නම හැංගිලා ඇයි ඉතින් අශෝක නම හංගලා තියෙන්නේ? ඒ නිසා මහා අමාරුවක් තියෙනේ මමත් ඔය අනිත් පැලිය පිළිය කියලා දැන්නම් කියලා. ඉන්දියානු ඉතිහාසයේ මූලාශ්‍රවලින් අශෝක කෙනෙක් හොයාගන්න නැහැ. මේ අශෝක කන්ද මෞර්යන් එම්පයර් පරිච්ඡේද ලියන්ට බාරගත්ත කෙනා කියන්නේ. ඔන්න ඔය ප්‍රශ්න නිසා මම හිතන්නේ සාමත් ඉන්දියානු ඉතිහාසය අලුතෙන් ලිව්වේ නැහැ. දැන් මේ වෙනකොට කඩාවැටිච්ච මොගල් එම්පයර් එකයි ඊට ඉස්සෙල්ලා තිබිච්ච මේ අරාබි ඉස්ලාමරුන්ගේ දිල්ලි සුල්තාන අධිරාජ්‍යයයි මේ දෙකම මුළු ඉන්දියාවම වසාගෙන තිබුණා. ඒ වුණාට අර නිසලම ඉස්ලාමීය අය හින්දුන්ට සතුරන් ලෙස සැලකුවා. ඒතර හින්දුන් නිතරම මේ අපිට වද දෙන විදේශිකයෝ කියලා දැක්කා. කිසිම සමානත්වයක් පේන්න තිබුණේ නැහැ. අවුරුදු 600ක පාලනයෙන් පස්සේ දෙගොල්ල රටට ගියන් පස්සේ මොකොත් ඉතර වෙලා තියෙන්න පොඩ්ඩක් ඉස්ලාම් භක්තික ආගමට හරවාගත්තා විතරයි හිටියේ. මෙන්න මේක හොඳ පාඩමක් හැටියට ඉංග්‍රීසියෙන් කල්පනා කළා. ඒ නිසා මේ අපි අල්ලගත්ත ඉන්දියාව අර විදිහට මේ අපි සුදු මිනිස්සු ඒගොල්ලෝ කළු මිනිස්සු මේ කිසිම සම්බන්ධයක් නැති සංස්කෘතික සමානත්වයක් නැති මිනිස් හැටියට විරුද්ධවාදීන් හැටියට ගියොත් කරන්න බෑ. යුද බලය නාවට යුද බලය නැති වෙච්ච දවසට නැති වෙලා යනවා. අන්න ඒ නිසා සංස්කෘතික ඉන්දියානු අධිරාජ්‍යයක් ඇති කරන්නට අවශ්‍යයි කියලා ඔය විලියම් ජෝන්ස් යෝජනා කළා. ඒ සඳහා 1784 මට මතක විදිහට බෙන්ගාල ආසියාතික සංගමය ඇති කළා. එතකොට මේ බෙන්ගාල ආසියාතික සංගමයෙන් ඔහු
84 ඉඳලා 94 වෙනකම් වාර්ෂික සම්මේලන 10ක දේශන 10ක් කළා. අන්න ඒ දේශන 10න් තමයි අපිට හොයාගන්නට පුළුවන්කම තියෙන්නේ ඔවුන්ගේ උපාය මාර්ග මොකක්ද කියන එක. ඔහු මුලින්ම කිව්වා දැන් ඒ දේශන වලින් අපි ගොඩනඟගත කාරණා ටික අර මං කියවා බේබල් කොටේ කාරණාව. එතකොට එක මිනිස්සු දැන් එක තැනක ඇති වෙච්ච එක මිනිස්සු තමයි ලෝක හැමතැනම විසිරලා ගිහිලා තියෙන්නේ. ඒක නිසා ඔවුන්ගේ භාෂාවල් වලත් සමානතාවයක් තියෙනවා. තියෙන්න ඕන නෙවෙයි තියෙනවා කියලා කිව්වේ. එතකොට ග්‍රීක්, ලැටින් මේ වෙනකොට වැදගත්මකට නැසවචිච්ච මේ සෙමටික් සහ සෙමිටික්, ඇරමයික් ඒ ඔක්කොම සමානත්වයක් තිබිලා තියෙනවා. මේ සමාන මිනිස්සුන්ගේ සමාන. නමුත් අර විදිහට එක භාෂාවකින් කියන දෙයක් අඩුපාඩුවක් තියෙනවා, අනිත් භාෂාවලින් එක පුරව ගන්න පුළුවන්. අන්න ඒ විදිහට තමයි තමන්ට වමනා විදිහට ට්‍රැක් එක ක්‍රියා කරගත්තේ මේ විලියම් ජෝන්ස් විසින්. දැන් ඒක නිසා ඔහු කිව්වා දේවවාදී භාෂා පදනමක් ඇති ඉපරණි ලියවිවල මූලාශ්‍ර කියවීමටයි පරිවර්තනය කිරීමටයි නොයෙකුත් ආකාරයේ උපකල්පනයන් අවශ්‍ය වෙනවායි කියලා. අරක දිහා බල විතරක් නිගමනකට එන්න බෑ. අරවත් එක්ක සංසන්දනය කළා, අරහෙ සෙල්ලිපි, අරහෙ ලේඛන දැන් එන්නේ විදිහට. දැන් මෙන්න මේ විදිහට තමන්ට වමනා කරන විදිහට අර යොන්නරිල්ලක් කළා වාසිය තමන්ට වෙන විදිහට තීරයක් හරි ගැස්සුවා. ඒක නිසා ඒක අනිත් ඉංග්‍රීසි උගතුන්ට ඒත්තු ගන්නන්න පුළුවන් වුණා. දැන් මෙතන තව එකක් තියෙනවා මේ මෑතකදී 1930 ගණන් වල දැන් ඔය අකුරු ආශ්‍රයෙන්ම අපේ සෙනරත් පරණවිතාන හරප්පා අකුරු කියවුවා. එයා සිංහල මිනිහ කතෝලික වුණාට. නමුත් ඒක පිළිගත්තේ නැහැ. ඒගොල්ලෝ පිළිගත්තේ නැද්ද? මේ ලෝක උගත්තු ලෝක ඉහළම මේ පුරාවිද්‍යාඥ සෙනරත් පරණවිතාන හරප්පා අකුරු කියවුවෙන් පස්සේ ඒක වැරදි කිව්වා. ඒගොල්ලෝ සුදු මිනිහෙක් ඒ විදිහට කියවුවා නම් ඒක පිළිගන්න. දැන් ඔන්න ඔය විදිහට දැන් ඒගොල්ලෝ ගුරුකුලයක් තියාගත්තා. ඒගොල්ලෝ තමයි මේක කරන්නේ. ඒගොල්ලෝ තමයි මේ ඉතිහාසයේ පුරාවිද්‍යාව නිර්මාණය කරන්නේ. දැන් මේ ඉතිහාසය නිර්මාණය කරන්නේ අර විදිහට භාෂාව ආශ්‍රයෙන් පුරාවිද්‍යාව නිර්මාණය කරන්නේ මේ බලන වෙල උපකල්පනයන් ලබා දෙන. ඒ අනුව ඉතිහාසයක් ගොඩනඟනවා. දැන් ඔහු කිව්වා මේ විලියම් ජෝන්ස් මේ ඔක්කොම දේව ආගම්. ඒක නිසා මේ ඒවායේ තියෙන මේ සුද්ධ වූ පාට යාඥා ඊළඟට මේ පූජාවල් මේ හැම එකම සමානයි. ඒක නිසා මේ සමාන භාෂාවල් වලින් තියෙන අනිත්‍යව උපයෝගී කරගෙන උපකල්පනයන්ට ආවට වරදක් නැහැ කියලා කි හැමෝම පිළිගත්තා. ඒක අදපවා කඩන්න බැරි. මොකද ගැටලුවක් ඇති වෙන බස කොහොමද විසඳන්නේ? දැන් අපි දැන් ලංකාවේ අපි ඉතිහාසය වෙන බුද්ධ රූපයාව ඉන්දියාවේ වල තියෙන ගන්ධාර ශිල්පය. එතකොට දැන් ගන්ධාර බුද්ධ රූපය තමයි අපිට ඇවිල්ලා තියෙන්නේ. එතකොට සිවුර අපිට ඇවිල්ලා අර අහවල් මසුරා සම්ප්‍රදාය මේක. ඒක තමයි මේ හැම තිස්සෙම මේ අනිත්‍ය හැකින් ආවය. ඒකට සමාන දැන් ලංකාව නම් විජය ආවේ ඉන්දියාවෙන්, ඊළඟට බුද්ධාගම ආවේ ඉන්දියාවෙන්. ඒක නිසා ඔක්කොම ඉන්දියානු ක්‍රමයට යන්න ඕන කියන එක අපිට ශිෂ්‍යවාදී ඒක සම්පූර්ණයෙන් ඔළුවට කාවැද්ද. දේවවාදී භාෂා පදනමක් ඇති ඉපරණ ලියවිලිවල මූලාශ්‍ර කියවන්නයි පරිවර්තනය කිරීමටයි නොයෙකුත් විදිහේ උපකල්පනයන් අවශ්‍ය වෙනවායි කියලා. ඉතින් ඒක එහෙම තහවුරු කරගත්තා. ඊළඟට මේ ඔහු තවත් දෙයක් පෙන්නවා. දැන් ඉන්දියාවත් එඩේර සංස්කෘතියක්. අර මැද පෙරදිගත් එඩේර සංස්කෘතිය. යුරෝපයේත් එඩේර සංස්කෘතිය. මේක නිසා මේ දේවල් ඉන්දියාවට ගලපවලා ඉන්දියා මිනිස්සුන්ට ඒත්තු ගන්නන්ටත් පුළුවන් කියන කාරණාව. එයා එකක් කිව්වා අර මැද පෙරදිග සහ යුරෝපයේ එඩේර මස්කන එඩේර. නමුත් ඉන්දියාවේ එඩේර කිරිබොන පස්ගෝරස එඩේර. නමුත් සතුන් නැති කිරීම තමයි ඒකෙන් සමානත්වයක් වෙනවායි කියලා. එතකොට දැන් ආර්ථික කටයුතු සමානයි, භාෂාවල් සමානයි, ආගම් සමානයි. ඒක නිසා අපිට පුළුවන් අපිට ඕන විදිහට මේවා සකස් කරගන්නට අනාගතයේදී ඒක මේ හේතු ගන්නට. දැන් ලංකාවේ 19 වෙනි සියවස අවසාන වෙනකොට වෙනස්කම් කරලා අවසානයි. දැන් 20 වෙනි සියවසේ 1907 තමයි අනිවාර්ය අධ්‍යාපනය පටන් ගත්තේ.
ඒගොල්ලෝ කරපු දේවල් ටික හරියි කියලා මේ රටේ අලුත් පරම්පරාවලට ඔරුවට දාලා ඉගැන්වීමට තමයි 1907 අනිවාර්ය අධ්‍යාපන පනතාවය. මේකම තමයි ඒගොල්ලෝ ඉන්දියාවෙත් කළේ. අර විදිහට ඉන්දියාවේ ඒගොල්ලන්ට වුමනා කරන විදිහට ඉතිහාසය සකස් කරලා ඊළඟට ඉංග්‍රීසි උගත් ඉන්දියානුන්ට ඉතිහාසය ගැනව ඒ ආකාරයට නිසා අද ඉංග්‍රීසි ඉන්දියානු ඉතිහාසඥයොත් ඒ ආකාරයටම තමයි ඒවා දකින්නේ. ඒ කියන්නේ ওই විදිහට කුමන්ත්‍රණකාරීව ගොඩනැගුණු ඉතිහාසය කරුණු තමයි අපේ රටෙත් ඉන්දියාවෙත් ළමයින්ගේ ඔළුවලට මේගොල්ලෝ මේ කිතාපැසුවේ විශේෂයෙන්ම දැන් මේ විලියම් ජෝන්ස්ගේ තර්කය හරියටම පිළිච්ච හැටි අරහේ ලන්ඩන් වල කලේ මොකක්ද මේ කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ උපාධිධාරීන් තමයි සිවිල් සේවයට 75% විතර වාගේ බඳවාගත්තේ. ඒක නිසා BA පාඨමාලාවට කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ අලුතෙන් විෂයක් නැත ඒක ප්‍රශ්න පත්‍රයක් දැම්ම අවසාන අවුරුද්දේ මේ පෙරදිග සංස්කෘතිය සහ සංස්කෘත භාෂාව Sanskrit and Eastern Culture. ඒ කියන්නේ මේ විලියම් ජෝන්ස් කියපු තියරිය කනුව වැඩ කරන මේ මෙහෙ අධිරාජ්‍යයේ ඉන්න අධිරාජ්‍ය වැඩ කිරීමට එවන්නා වූ පරිපාලන කටයුතු කරන සිවිල් නිලධාරීන්ගේ අලුතෙන් සකස් කරන්නට ඕන නෑ ස්වාධීන අදහස් ඇති නොවී අර වුවමනා කරන විදිහට ඔළුව හැඩගස්සවල තමයි සිවිල් සේවයට ඉන්දියාවේ. ඒක නිසා ඒ අනුව ඒගොල්ලන්ට සවදුරට ඉස්සරහට මේ ජෝන්ස්ගේ අදහස කරගෙන යන්න පුළුවන්. දැන් අන්න ඒ විදිහට මේවා හුඟක් ප්‍රශ්නේ තියෙන සූර්යකුමාර මහත්තයා මිනිස්සු දන්නේ නැහැ මේ විලියම් ජෝන්ස් කියන නමවත් දන්නේ නැහැ අපේ සාමාන්‍ය මිනිස්සු. මේ මිනිස්සු තමයි විලියම් ජෝන්ස් ඉන්දියානු කියනවා ඔහු යුදෙව්වෙක් කියලා. යුදෙව් මූලයක් තියෙන කෙනෙක්ලු විලියම් ජෝන්ස්. දැන් මේ විදිහට තමන් තියරි එකක් දාලා ඒ අනුව යෑමට 75% සිවිල් සේවක බඳවගත්ත කේම්බ්‍රිජ් යුනිවර්සිටි එකටත් අර විදිහට BA වලට දැම්මා එක ප්‍රශ්න පත්‍රයක් එක විශයක් හැටියට. මොකද ඔහුත් කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ උගතෙක් විලියම් ජෝන්ස්. මෙන්න මේ විදිහට සියලු ආකාරයෙන් අංග සම්පූර්ණ කුමන්ත්‍රණයකින් තමයි ඔවුන්ට ඉන්දියාවේ ඉතිහාසය වෙනස් කරන්නට පුළුවන් වුණේ. එයා කිව්වා මේ භාෂා විවිධත්ව පදනම උඩ ඉන්දියානු උපමහාද්වීපයේම බයිබල් භාෂා රාමුවක් මත ස්ථාපිත කිරීමට සැලැස්මක් හරි ගැසලා තියෙනවා කියලා. ඒ තමයි ඒක. විලියම් ජෝන්ස් කියන්නේ බයිබල් භාෂා රාමුවක් මත ස්ථාපිත කිරීමට ඉන්දියානු උපමහාද්වීපයේ තියෙන විවිධත්වයන් එහෙම කළා එක ඒකීය බවක් ඇති කිරීමට සැලැස්මක් දැන්. ඉතිහාසය කියන්නේ මුළු ඉන්දියාවට එක ඉතිහාසයක්නේ. අන්න ඒකට ඒ නිසා එන්ට පුළුවන් වුණා. ඒ අනිත්‍ය දැන් මේක වැදගත් වෙන්නේ ගුප්ත අධිරාජ්‍යයට එනකම් විතරයි. ගුප්ත අධිරාජ්‍යයෙන් පස්සේ ඉන්දියාවේ අධිරාජ්‍ය නැහැ. මේ දැන් ඉතිහාස පොත්වල තියෙන ගුප්ත අධිරාජ්‍යයෙන් පස්සේ ඒ උතුරු ඉන්දියාවේ මේ මේ ජාතීන්, දකුණු ඉන්දියාවේ මේ මේ ජාතීන්, ඊසාන දිගේ ඉන්දියාවේ මේ මේ ජාතීන් කියලා වෙන වෙනම එක එක ජාතිවල එක එක රටවල ඉතිහාසයන්. එතකොට ඉන්දියානු ඉතිහාසය කියලා අර මුල් ටික ආර්යයන් ඉන්දියාවට ඇතුළු වීම, ඊළඟ සින්දු ගංගා නම්නේ ඉඳීම, ඊළඟ වේද යුගය, ඊට පස්සේ ගංගා නම් ගම් නම්නේටම පශ්චාත් වෛදික වේද පශ්චාත් වේදයන් සහ උපනිෂද්, ඊළඟ බෞද්ධ යුගය. මේ විදිහට ඒ වයර ඒගොල්ලන්ගේ අදහස බොහෝම සාර්ථකව අපේ ඔළුවටත් ඔය ටික සාර්ථකව දාලා තිබුණා අපේ විශ්වවිද්‍යාල උපාධිධාරීන් හැටියට පිට වෙනකොට. මම මේ විශ්වවිද්‍යාලයෙන් පස්සමයි මේවා කීවල බලලා මේ බොරුව ඉගෙන ගත්තේ. මොකද කරලා තියෙන්නේ? එතකොට සූර්යකුමාර මහත්තයා තාමත් මේ උගන්වන්නේ මේ විලියම් ජෝන්ස්ලා හදපු දැන් ඔබතුමා කිව්ව 1907 දුකේද අනිවාර්යෙන්ම දාපු පාඩමක් තමයි. එතකොට ඒව තමයි ඒ කරුණ තමයි අදට කරන්නේ. ඉන්දියාව ඉතිහාසය හැටියටත් ලංකාවේ ලංකා ඉතිහාසය හැටියටත් ඒ මේ අධිරාජ්‍ය ඉතිහාසය තමයි උගන්වන්නේ. ඒ විතරක් නෙමෙයි මේ මොකද ලෝක ඉතිහාසය අද තියෙන සම්පාදනය කළ දුන්න බ්‍රිතාන්‍ය අධිරාජ්‍යය. බ්‍රිතාන්‍ය රාජ්‍යයෙන් සකස් කරලා දෙන ලෝක ඉතිහාසය අද වෙනසර වෙනස් වෙලා නැහැ. දැන් ඉන්දියාවේ ඉතිහාසඥයෝ ලිපි හදනවා, පොත් ලියනවා, මේ මේස ඒවා නිකන් අතරින් මෙතනින් අතරින් මෙතනින් වැරදි හැවීම. මේ මහා ඉතිහාසය වැරද්දක් පෙන්නන්නට බෑ. අපේ ඉතිහාසයේම පැරණි පොතපත අරගෙන විකෘතියක් ගොඩන කළා, ඒවා අපේ ළමයි ගෝල වලට දානවා මේ මිනිස්සු. දැන් අන්න මේ මේ පාර බජට් ස්පීච් එකේදී ජනාධිපතිතුමා මුදල්ලම එතුමා කිව්වා මේ ලංකා ඉතිහාසය අර්ථයෙන් සකස් කරන්නට යනවායි කියලා. ඔන්න
එළියට එනවා කෑලි. මේ බටහිරට අවශ්‍ය වෙන විදිහට, කියන ලෝක යුද බලවේගයට ඕන විදිහට මේ ඉතිහාස සකස් ඉදිරිය මිලියන් 50ක් ප්‍රපදවෙන් කළ තියෙනවා කියලා ආරම්භක වශයෙන්. මේ බජස් ස්විච් එක දෙක ලංකාවේ ඉතිහාසය අලුතෙන් සකස් කරනවා. අලුතෙන් සකස් කරනවා කියන්නේ කලින් තිබ්බේ එතකොට ගුණුවක් තියෙනවනේ. ජාති ඉතිහාසයක් ලියන්න වෙන මොකද්ද ඒක? දැන් විලියම් ජෝන්ස් ඉස්සලා තමන් ගිහිලා මුල් ගලක් තිබ්බා. ඒක බොහොම ඉහළින් පිළිගත්තා. අද ඒක වැරදිලා තියෙනවා. අන්න ඒක කියන්න ඕන. දැන් මේ විදිහට වෙනස් කරන ඉතිහාසය කොහෙන්ද පටන් ගන්නෙ? ගුරා ගිහිල්ලා පටන් ගත්ත තැනකින්. වචන තුනකින්. එකක් තමයි දැන් මෙගස්සිනස්ගේ වාර්තාව හරි. ඇලෙක්සැන්ඩර්ගෙන් පස්සේ ආපු මේ පාලකයා කවුද? සෙලියුකස් නිකේටර්. සෙලියුකස් නිකේටර් තමන්ගේ තානාපති හැටියට මේ එවනු ලැබුවා මෞර්ය රාජ්‍ය ආරම්භක අවස්ථාවේදී මෙගස්සිනස්. එතන මෙගස්සිනස් ලිව්වා ඉන්දිකා කියලා ග්‍රන්ථයක් ඉන්දියාව පිළිබඳව. එතකොට ඒක කර්ණ නිවැරදි වෙන්න බෑ. පිටස්තර මිනිහෙක් නෙමෙයි බලලා කියන්නේ. එතකොට අන්න ඒකේ වචන තුනක් අල්ලගත්තා. දැන් අපි ඉගෙනගෙන තියෙන්නේ මෞර්ය අධිරාජ්‍ය ආරම්භකදී චන්ද්‍රගුප්ත මෞර්ය චාණක්‍ය බ්‍රාහ්මණයත් එක්ක ආස වෙලා සේනා සංවිධානයේ චාණක්‍ය තමයි කපටියා මේ ඔක්කොම කරලා චන්ද්‍රගුප්තව මහාවංශයේ තියෙන්නේ මුළු දඹදිවම අගරජ හැටියට අභිෂේක කරලා කියලා. මේ හැබැයි දඹදිව ගැන කියන අඹ බයන්න තියෙන භාෂාව ලංකා මේ ලෝක ලංකාව විතරයි තියෙන්නේ. අඹ බයන්න දඹදිව කියලා පස්සේ ඒක අනිවාර්යයෙන් අඹ බයන්න ශබ්දය තියෙන භාෂාවක් ලෝක නෑ නේද? ඉතින් දැන් ඒ විදිහට තියෙන මුළු දඹදිව අගරජ හැටියට චන්ද්‍රගුප්ත මෞර්ය අභිෂේක කළාය චාණක්‍ය විසින් කියලා තියෙනවා. එතකොට මෙන්න මේ එතකොට මෙයා ඇහිලා හම්බ වෙච්ච පාලකයා කවුද? සන්රකෝටුස්. දැන් මොකද කරන්නේ? ආන්න අර තමන්ගේ උපකරණට ගත්තා විලියම් ජෝන්ස්. මේ සන්රකෝටුස් කියන්නේ චන්ද්‍රගුප්ත. චන්ද්‍රගුප්ත කියලා කියන්නේ ගුප්ත යුගයේ ලියවුණ මුද්‍රාරාක්ෂ කියලා නාට්‍යයක්. මේ මුද්‍රාරාක්ෂ නාට්‍යයේ ඒක දේශපාලන නාට්‍යයක්. රජවරුන් අමතක වීම ප්‍රශ්නේ. ඒක කතරෝ මතක නැහැ. මුද්‍රාරාක්ෂ නාට්‍යයේ ඉන්නවා මේ ඒක ගුප්ත යුගයේ මෞර්ය යුගයේ නෙමෙයි. චන්ද්‍රගුප්ත කෙනෙක්. මෙයා දැනගෙන ඉඳලා තියෙන එන්න ඒ චන්ද්‍රගුප්ත ගැන. ඒක නිසා අර සන්රකෝටුස් කියන්නේ ඒ චන්ද්‍රගුප්ත චන්ද්‍රගුප්තය කියලා කිව්වා. අපේ මහාවංශයේ තියෙන චන්ද්‍රගුප්ත කියලා මෞර්ය චන්ද්‍රගුප්ත ආරම්භක. මෙයා කියන්නේ මේ චන්ද්‍රගුප්ත කියලා ඒ දැන් චන්ද්‍රගුප්තලා දෙන්නෙක් ඉන්නවා අපි ඉගෙන ගත්තේ තියාවේ. මෞර්ය චන්ද්‍රගුප්තයි ගුප්ත අධිරාජ්‍ය ආරම්භක චන්ද්‍රගුප්තයි. එතකොට එයා පටලවා ගත්තාරකට මේ සන්රකෝටුස් කියන්නේ මේ සංස්කෘතයෙන් මෙගසිනස්ක පොතේන්නේ මේ චන්ද්‍රගුප්ත සන්දගුප්ත කියලා හෝ මාරු වෙනස් කරගත්තා. ඊළඟ දෙවැනි එක ඒ පාටලිපුත්‍ර තමයි අගනුවර. මේ පාටලිපුත්‍රයක් නෙමෙයි මෙගසිනස්ක පොතේ තියෙන්නේ මේ පලිබෝත්‍ර. මේ පලිබෝත්‍ර කියන්නේ ඊට පස්සේ කිව්වා මේ ඒක තමයි මේ මොකද පාටලිපුත්‍රේ පලිබෝත්‍ර. ඒතර දැන් එක පැට්නා. ඉතින් පස්සේ කාලෙක මෙයා නැරිලා ගිහිල්ලා මොකද කරේ පස්සේ පැට්නාවල පොරව හැරුවා මේ පාටලිපුත්‍ර අගනුවර. මේ අනුරාධපුරයේ කොයිතරම් නටබුන් තියනවද අපේ අගනුවර අඩියෙන් අඩියට නටබුන්න. ඉතින් එහෙම මාලිගා ගොඩනැගිලි අනිත් තැනේ දේවල් එහෙම තියෙන පුරාවස්තු නැහැ. ඒ කියන්නේ එයා ඇදින ගත්තා වැරදි. එයා ඊළඟට තවත් කියනවා මේ ඉරණබොස් ගඟ. ගංගානම් ගඟේ ප්‍රධාන අතුගඟ ඉරණබොස් ගඟ ඇහිලා ගංගානම් ගඟට යාවෙන තැන තමයි පලිගෝත්‍ර තිබුණේ. ඉතින් අද තියෙන අලහාබාද්නේ යමුනා ගඟයි ගංගානම් ගඟයි එකන තැන අද තියෙන්නේ මේ අලහාබාද්. ඉතින් අලහාබාද් දෙරෙන් හතක්ම 150ක් විතර පල්ලෙහා තමයි තියෙන්නේ පැට්නා. ඉතින් මේකත් වැරදි. දැන් තවත් දෙයක් කියන්න ඕන මේ ක්‍රිස්තු වර්ෂ 147 ටොලමි සාදපු ලෝක සිතියමේ ඉන්දියාවක් නැහැ. හිමාලයට පල්ලෙහා මෙහෙම කැපිලා තියෙන ඉන්දියාවක් නැහැ. ලංකාව ඇඳිය යුතු පරිමාණය වගේ 14 ගුණයක් විශාලක තියෙනවා.
ඒක මේ දකුණ ගලිබ කඳු කියලා තියෙනවා. ගලිබ කඳු වලින් මෙහෙම ඉහළට ගිහිල්ලා ඊසාන පැත්තේ මූදට වැටෙනවා ලොකු ගඟක්. මේ ඒකට ජංජීස් කියලා අපේ මහවැලි ගඟ ඇඳලා මහවැලි ගඟ මෙහෙම ගිහිලා මේ ත්‍රිකුණා මලේ මූදට වැටෙන එක ජංජීස් කියලා ලියලා තියෙනවා. මේ දැන් මේ ජංජීස් ගංගා නම් වලට වැටෙන කොහේද මේ 147. දැන් මේ ඊළඟට අනිත් එක තමයි මේ ඉන්දියාවේ සිටියමක් හැදින මුලින්ම දිල්ලි සුල්තාන අධිරාජ්‍ය කාලේ ඉස්ලාමිකයන් අතින්. ඒකේ නම් කළ තිබුණ නෑ ගංගාවල්. මොකද ඒගොල්ලන්ට මුස්ලිම් දාන්න. ඊළඟට මේ මොගල් යුගයේදී නැව සකස් කළා. ඒවත් අර ප්‍රධානම දේවල් අඳුන ගන්නට විතරක් තිබුණා. ඊළඟට දැන් අද අපි බලනකොට ඇට්ලස් එකේ මොනවද තියෙන්නේ? ගැන්ජීස යමුනා අචිරවති සරබු මහේ බාජීරත චම්පා මේ කියන මේ මොනවද? මහාවංශයේ දෙවැනි කාණ්ඩයේ තියෙනවා පරාක්‍රමබාහු රජුව ප්‍රතිසංස්කරණය කර ඇලවල් වල වට්ටෝරුවක් 20 25. ඒ නම් ටික අද තියෙනවා මේ වර්තමාන ඇට්ලස් එකේ. ඉන්දියාවේ කාවේරි, තුංගභද්‍රා, කෘෂ්ණා, මහනදී මේ අපේ ඇලවල් ටිකනේ. මේ මහ ගැටලුවා. දැන් අපි ඉගෙන ගන්න කාලේ ප්‍රශ්නත් තියුණා. මොකද දන්න නැති නිසා නොදන්නා සමය ආශිර්වාදය. දැනගත්තාට පස්සේ ලංකාවේ ඇලවල් ටික ගැන හෙළ ඉන්දියාව නම් දාලා නැහැ. ඊළඟට අනිත්ක ලංකාවේ හෙළ අටුවාවල් වල කියන්නේ සිංහල හාමුදුරුවෝ ලියාපු හෙළ අටුවාවල් වල 11 මහ ජනපදයක් තියෙනවා. ඉතින් දැන් මම සිටියම පෙන්නනම් මේක මේ ඉන්දියානු සිටියම උතුරු ඉන්දියාවේ මේ 11 මහ ජනපද මෙතන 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 කියලා ලකුණු කරපු සිටියම තියෙනවා. අමූලික බොරුවක් නේ. මේ දෙක දැන් ලංකාවේ තිබිච්ච ඇලවල් ටික ගංගාවල් වලට දැම්ම ලංකාවේ තිබිච්ච 11 මහ ජනපද මේ ඒ ඕඩර් එකක් තියෙනවා. මේ මේකේ ලංකාවේ අටුවාවල අංග මගද කාසි කෝසල වජ්ජි මල්ල ඉතින් ඒ පිළිවෙල තමයි ඉන්දියානු ඉතිහාසයේ පොතේ තියෙන්නේ. මේවා දැනගත්තයින් පස්සේ අපිට ගැටලුවක් වෙනවා. එහෙම නැත්නම් බොහොම සන්තෝෂයෙන් අපි මේවා ලියලා උපාධි කරගෙන. ඔව් දැන් සූර්යවංශ මත ප්‍රශ්නයක් එන්නේ. දැන් ඔබතුමා ඔය කියන විදිහට සුදු ජාතකයේ පහසු වුණාද ඔය කියන නම් ටික ඉන්දියාවට දාන්න ඉන්දියාවේ ගම් නගරවලට මේ අපේ රටේ තිබ්බ ගංගා ඇලදොල ටික ඒව නම් කරන්න කොහොමද ඇත්තට පහසු වෙන්නේ? එහෙමද අපිට සැක කරන්න පුළුවන් මේ ටික තමයි දැන් මේ කියලා තියෙන්නේ. මොකද සිටියමක් නැහැනේ මොගල් යුගයෙන් ඉස්සර ගංගාවල නම් තිබිච්ච. සිටියමක් මුලින්ම නිර්මාණය කරන්න සුදු ජාතකයේ කාල දෙහි. මොගල් නැහැ දිල්ලි සුල්තාන අරාබි පාලනය යටතේ දිල්ලි සුල්තාන් අධිරාජ්‍ය යටතේ ඒ වගේ මේ ගංගාවල් හරියට ඇත්තෙත් නැහැ. ගංගා නම් ගඟ සිඳුවක තියෙනවා, කාවේරි තියෙනවා, අනිත් ඒවා හැමතෙම නැහැ. නමුත් නම නම් දාලා නැහැ. හැබැයි දැන් මේගොල්ලෝ මොගල් සිටියම අරගොල්ලන්ගේ දිල්ලි සුල්තාන් සිටියම කියලා සිටියන් අපි ගස්සලා දෙනවා ඉංග්‍රීසි කාලේ. අපිට හිතන්න තියන්නේ ඒගොල්ලන්ගේ සිටියෙමත් මේ නම් තිබුණා කියලා. ඔන්න ඔය විදිහට අමූලික වංචාවක් බොරුවක් කරලා තියෙන්නේ. ආයිලන්න මම මේ කියලා ඉවරනේ නෑ. දැන් මේ විදිහට පලිබෝත්‍ර කියන්නේ පැට්නයි කියලා. පලිබෝත්‍ර කියන්නේ පාටලී පුත්‍ර. පාටලී පුත්‍ර කියන්නේ වර්තමාන පැට්නා. කතාව වැරදි. අර විදිහට මේ ඊළඟට ඉරණ බොස් ගඟ තමයි ඇවිල්ලා වැටෙන්නේ මේ පාටලී පුත්‍ර කිට්ටුව. ඉරණ බොස් කියන කවද? එයා කිව්වා මේ හිරණ්‍ය බාහු කියන නම. හිරණ්‍ය බාහු ගඟ තියෙන්නේ අර අතුගංගාව බ්‍රහ්මපුත්‍රයගේ. හිරණ්‍ය බාහු තමයි මේ ඉරණ බොස් කියන්නේ. මෙන්න මේ විදිහට උපකල්පනය කරපු ඒවා හැම එකම දැන් දන්නවා වැරදි කියලා. එහෙම හෙන්නත් හේතුව දැන් බ්‍රිතාන්‍ය අධිරාජ්‍යය වැටුණයින් පස්සේ බ්‍රිතාන්‍යගේ බලවත්කම නැති වෙලා ගිහිල්ලා ඇමරිකා එක්සත් ජනපදය තමයි දැන් ලෝක බලවතා වුණේ. ඒ නිසා 1965 පස්සේ අලුත් ඇමරිකන් මොකද ඉතිහාසඥ පරම්පරාවක්, මානව විද්‍යාඥ පරම්පරාවක්, ඒ අලුත් පරම්පරාවල් පුරාවිද්‍යාඥ පරම්පරාවල් ඇවිල්ලා ඒගොල්ලෝ මේ කුමන්ත්‍රණය නෑනේ. ඒගොල්ලන්ට ඒ අවශ්‍යතාවයක් නෑ. අන්න ඒගොල්ලන්ට මේ වැරදි අහු වෙනවා. අහු වෙලා දුන්නා පස්සේ ඉන්දියාන කාලෙන්ට ඉන්දියාන කාලේ තවත් හාරගෙන යනවා ඒ වස්සේ. ඒක නිසා අද ඒ මොකද විලියම් ජෝන්ස් උපාය ක්‍රියාත්මක කරපු මේ අනිත් එක තමයි මේ ඔබලා හුඟක්ම උනන්දු දෙයක් නෙමේ මොකද ඇලෙක්සැන්ඩර් කනින්ගහම් බොරුස්ථාන
බුදුහාමුදුරුව ලංකාවේ කියලා කියන්න ඒක මම දන්නේ නැහැ. නමුත් ඇලෙක්සැන්ඩර් කනින්ගම් බුදු වෙච්ච තැන දම්සක්ද සූ තැන පිරිනිවන් පාපු තැන. ඊළඟට ඇන්ටන් ඇලෝයි ෆර්හ ලුම්බිනිය මෙම ස්ථාන ලකුණු කිරීමට ස්ථානගත කිරීමට යොදාගත්තව සාධක සාක්ෂි වාර්තාවල් තියෙනවා. අමූලික බොරු ඉන්දියාමූලි සම්පූර්ණ වැරදි. චන්ද්‍රගුප්ත මේ කාලේ සැස දෙන්නේ නැහැ. මොකද චන්ද්‍රගුප්තට විවාහ කරලා දුන්නලු සෙලියොකස් නිකටගේ දුවනියා. ඉතින් එහෙම කතාවක් මෙයා කියන්නේ නැහැ නේ. මේ අපිගේ මත ඉතිහාසය එහෙම තියෙනවා. අරයාගේ ඉන්දිකා පොතේ එහෙම නැත නෑ. ඊළඟට දෙවැනි එක මේ දැන් ඉතිහාසඥ ඉන්දියන ඉතිහාසඥ කියන්නේ මුද්‍රාරක්ෂණ කියන චන්ද්‍රගුප්ත තමයි මෙයා මේ දැනගෙන ඉඳලා තියෙන. එයාව තමයි ආදේශ කළේ මෞර්ය අධිරාජ්‍යයේ ආරම්භක හැටියට කියලා. ඊළඟට අර විදිහට මේ අගනුවර වන පාටලිය පුත්‍රය මේ අර ඉගෙන කියන්නේ ගංගා යමන එකතු වෙන තැන කියලා කියනවා. එතන තියෙන අලහබාද්. එයා කිව්වේ පාටලිය පුත්‍ර තමයි දැන් පැට්නා. නමුත් පැට්නා තියෙන අරින් මේ හැබැයි එතන දිනක් හිටෙන සොන්ගඟ. සොන්ගඟ එකතු වෙන තැන මේ පැට්නා. නමුත් හාරල බැලුවන් පස්සේ අගනුවරක නටබුන්නා. ඊළඟට තුන්වැනි එක ඉරණබොස්. ඉරණබොස් ගංගාව කියලා මෙයා කිව්වේ හිරන්නේ බාහ කියලා. හිරන්නේ බාහ කියලා එකක් තියෙනවා වෙනත් පළාතක. ගංගා නම් ඒ අසු ගංගාවක් නෙමෙයි. මෙන්න මේ විදිහට දැන් මේ නඩේ ගුරා තියාහු මුල් ගල එයා මැරිලා කාලයක් ගියෙන් පස්සේ දැන් නිෂේධ වෙලා තියෙනවා. ඊළඟට මේ දෙවන පිය පියදස සෙල්ලිපි දැන් අපේ ඉතිහාසඥයෝ උගත්ත බොහොම ආඩම්බරයෙන් හාමුදුරුවෝ කියන දෙයක් තමයි මේ දෙවන පිය පියදස කියන නම ඇති සෙල්ලිපි 30 ගණක් හම්බ වුණා. මේ දෙවන පිය පියදස කවුද කියලා හොයාගන්න බැරුව හිටියා. ඊළඟ අවුරුද්දේ හෝ ඊළඟට 2000 1836 37 38 මේවද ඊළඟට ටර්නර් විසින් මහා වංශය පරිවර්තනය කළා. එහෙනම් මහා වංශය පරිවර්තනය කරාම පස්සේ මෙන්න අහුවෙලා තියෙනවා මේ දෙවන පිය කියන්නේ ලංකාවේ සිටිය දේවානම් පිටිස්තර සමකාලීන අශෝක මේ ධර්මාශෝකය කියලා. ඒ අනුව මේගොල්ලෝ හුඟක් දුර ගියා. දැන් නමුත් ඊළඟට ප්‍රශ්නයක් තියෙනවා. දැන් දෙවන පිය පියදස කියලා නමක් තිබිලා නැහැ. කිසිම සෙල්ලිපියක් නැහැ දේවානම් පිටිස්සක. දේවානම් පිටිස්ස ගැන මහා වංශය කියන කතාවල් ඇරුණාම කිසිම වෙනත් දෙවෙනි සාක්ෂියක් නැහැ. ඒ විතරක් නෙමෙයි එක සාක්ෂියකින් දෙවන පෑතිස් බොරු වෙනවා. මොකද ඒ බං එක පැහැදිලිව කියනවා නැත්නම් මිනිස්සු මට බනේවි. දැන් මහා වංශයේ තියෙනවා අර අඹගඩියේ සිද්ධිය නිසා ළමයා මරණ විසාඹේ කාලා දෙවන පෑතිස් රජුගේ බාල සහෝදර මහානාග යුව රජුරෝ තමන්ගේ ගැබ්බර බිසවත් සැගෙන රුහුණට පලා ඇවිල්ලා මාගම රජපලපුරක් ඇති කළාය. මාගම රාජ්‍යයක් ඇති කරයි කියලා. නමුත් සෙල්ලිපිවල කියවෙනවා මේ මොකද මහානාග යුවරජ්ජුරුවෝ නෙමෙයි වෙනත් නමකින් උපරාජනාග. උපරාජනාග කෙනෙක් ඉඳලා තියෙනවා නාග රජවරුන්ගේ කාගේ දැන් පණිතගෙන් පස්සේ පාලකයා හැටියට සෙල්ලිපිවල හම්බ වෙන සුමන සමාන. සුමන ඉන්න සුමන පුත් දසබතිකනේ. සුමනගේ පුත්‍රයා තමයි දසබතික පාලකයා. එතකොට ඒ සෙල්ලිපියෙන් ඔප්පු වෙනවා සුමනගේ පුත් දසබතිකයා. ඉන්න තව සෙල්ලිපියක තියෙනවා අනගෙනහිලා දසබතික නවිනය. දසබතිකයන්ගේ නාවික ප්‍රධානියා දසබතික නවිනය උපරාජනාග. සෙල්ලිපියකට වෙන්නේ සමකාලීනව. මහා වංශයේ දීවේ දේවානම් පිටසෙන් අවුරුදු 600කට විතර පස්සේ අපි කොයිකද විශ්වාස කරන්න ඕනේ? විශ්වාස කළේ සමකාලීන සෙල්ලිපිය. අරව ප්‍රබන්ධ වෙන්න පුළුවන්. එහෙනම් මේ දේවානම් පිටසෙන්ගේ බාල සහෝදර මහානාගේ රජුරෝ මහා වංශයේන සෙල්ලිපිය කියන දසබතිකයන් සුමනගේ පුත් දසබතිකයන්ගේ නාවික ප්‍රධානී උපරාජනාග අර විදිහට ගියයි කියලා නැව සමාගම් වල පළහිදවකට භේද වෙලා ගිහිල්ලා මේ රුහුණ නැත්නම් මාගම රාජ්‍ය පිහිටවයි කියලා. ඉතින් දැන් කොහොමද වැඩේ? ඉතින් මෙන්න මේ විදිහට දැන් ඇයි මේ දෙවන දැන්
දෙවනපිය මහරජ කියලා අපේ සෙල්ලිපි තියෙනවා. අතන දෙවනපිය පියදාස්. එතකොට දෙවනපිය මහරජ සෙල්ලිපි 14ක් තියෙනවා ගාමිණි අබයට දුටු ගමනට. දෙවනපිය මහරජ ගාමිණි අබය. එතකොට සද්ධාතිස්සට බාල සහෝදරයාට තියෙනවා දෙවනපිය මහරජ ගාමිණි තිස. ගාමිණි අබය දුටු ගමන ගාමිණි තිස තිස කුමාරයා සද්ධාතිස්ස. මොකද මේ පුදුමයි. මේවා විසඳන්න අපේ ඉතිහාසඥයෝ හෝ පුරාවිද්‍යාඥයෝ අත ගන්න නැහැ. අපිට මේවා විසඳන්න තියෙනවා. අසන දෙවනපිය පියදස මේ ලංකාවේ දෙවනපිය මහරජ. ඊළඟට මහරජ කියලා විතරක් තියෙනවා මහරජ රවණ. දෙවනපිය නැහැ. රාවණ රජුණා සෙල්ලිපි තියෙනවා. ඒවා මේ පුරාවිද්‍යාව විසින් හොයාගෙන මේ ඉන්ස්ක්‍රිප්ෂන් අස්සිරවන වලට අතලස් ගන්න. ඊළඟට දෙව මේ මහරජ පණිස. සක්විති රජ පරපුරෙන් පසු පණදහසක් කල් පුරාවට පවතින ගොතම බුද්ධ ශාසනය පිහිට වූ ගොතම බුදුන් උපන් ජම්බුද්දීපය සොයා යන සිව්හෙලයේ සත්‍ය හෙළිදරව්ව.